ශ්‍රී ලංකාවේ නන් දෙසින් මහත් වූ දයානුකම්පාවෙන් පත්තිනි මෑණියන් උදෙසා කරන මහත් මහකී දයාවෙන් තමන්ගේ භාරහාර ඉෂ්ට සිද්ධ කොට තමන්ගේ සිතුම් පැතුම් එලෙසම ඉටු කරලා දෙන පත්තිනි මෑණියන් වහන්සේගේ ඒ කිරියම්මා උල්පත බලා ගැනීම සඳහා නන් දෙසින් ලංකාවාසීන් පැමිණි. ඉතින් ඒ අතර ඔබටත් ඒ නැරඹීමට එන්නට පුළුවන්. මෙය ලක්ගල පල්ලේගම ටවුමේ සිට මීටර් 800ක් දුරින් පිහිටා ඇත. ඉතා මනරම් වූ රිවර්ස්ටන් පරිසරයට ආසන්න ප්‍රදේශයක් වෙන ලක්ගල පල්ලේගම ටවුන් එක අසලින් ඔබට මෙයට පිවිසීමට හැකිය. ඉතින් ඔබත් ඔබගේ භාරහාර ඉෂ්ට සිද්ධ කර ගැනීම සඳහා පැමිණෙන්න. සියලු දෙනාට දේව.